ඔයා පිටරට ඉඳලා ලංකාවේ තියෙන බැංකුවල ඇකවුන්ට් ඕපන් කරන්නේ කොහොමද? ලංකාවේ තියෙන ප්‍රධාන පෙළ බැංකුවල නියෝජිතයෝ බොහෝ රටවල ඉන්නවා. එයාලව සම්බන්ධ කරගත්තොත් ඔයාලට personal savings account, foreign currency account, fixed deposit, ඒ වගේම ඔන්ලයින් බැංකින් වගේ ඔයාලට අවශ්‍ය කරන හැමදේම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒ නියෝජිතයන්ව හම්බෙන්න ඕනේ නම් එයාලව කන්ටැක්ට් කරගෙන අපොයින්ට්මන්ට් එකක් දාලා තමා එයාලව හම්බෙන්න යන්න ඕනේ. ඔයා එයාව හම්බෙන්න යනකොට අනිවාර්යෙන්ම ඔයාට ඒ රටේ දුන්න ID එකයි, පාස්පෝට් එකයි, ශ්‍රී ලංකන් ID එකයි, එහෙමත් නැත්නම් ඩ්‍රයිවිං ලයිසන්ස් එකයි අනිවාර්යෙන්ම අරන් යන්න ඕනේ. ඊට අමතරව වැඩි විස්තර ඔයා එයාලව කන්ටැක්ට් කරනකොට එයාලා ඔයාට කියයි. එයාලව කොහොමද අපි කන්ටැක්ට් කරගන්නේ කියලා බලමු. ලංකාවේ තියෙන ප්‍රධාන පෙළ බැංකුවල තියෙන වෙබ්සයිට් වල එයාලගේ විස්තර ටික දාලා තියෙයි. ඒ ලින්ක් ටික මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට දෙන්නම්.